මම කරන්න හිටියේ. මං ගිය අවුරුද්දේ කාර් එකක් ගන්න හිටියේ. මං ඒක ඔයාට කියන්න හිටියේ. දැන් කෙනෙක් අපෙන් අහනවා ඔයා රතුනේ අඳිනවා කිව්වේ. ඔව් මං රතු අඳින්න හිටියේ. එතකොට ඔයා ආවේ නැහැ, ඔයා කිව්වෙත් නෑ එන්නේ නෑ කියලා. නෑ මං කියන්න හිටියේ. I was about to. I was about to. To වලින් පස්සේ අපි තියාගන්න ඕනි verb stem එකක්. To වලින් පස්සේ ඔයාලට ඕන අදහසක් කියාගෙන යන්න පුළුවන්. I was about to. මං ඔයාට කියන්න හිටියේ. I was about to tell you that. මං අරක ඔයාට කියන්න හිටියේ. මං අලුත් කාර් එකක් ගන්න හිටියේ. I was about to buy a new car. I was about to buy another new land. මං අලුත් ඉඩමක් ගන්න හිටියේ. I was about to send you a message. මං ඔයාට මැසේජ් එකක් සෙන්ඩ් කරන්න හිටියේ. ඒ වුණාට මට බැරි වෙච්ච දේවල් මේ පාස්ට් එකේ කතාවක්. මං කියන්න හිටියේ, මං කරන්න හිටියේ. I was about to dress red. මං රතු අඳින්න හිටියේ. මං පාටි එකේදී සින්දු කියන්න හිටියේ. I was about to sing in the party last night. මාරම ලස්සනයි පැටර්න් එක මේක. ගොඩක් ප්‍රැක්ටිස් කරන්න ඕනම අදහසක් I was about to. To එකෙන් පස්සේ අදහස් ටික කියාගෙන යන්න තියෙන්නේ. I was about to. I was about to give you that. මං ඒක ඔයාට දෙන්න හිටියේ. මං ඔයාට මේවා උගන්වන්න හිටියේ. I was about to teach them to you. I was about to teach them to you. මං මේවා ඔයාට උගන්වන්න හිටියේ. මං වීඩියෝ එකට ලයික් එකක් දාන්න හිටියේ. එනවට එන්නේ නෑ මගේ හිතට නේ එහෙම දාන්න. ඔව් මං කමෙන්ට් කරන්න හිටියේ. ඔයාට මේක තේරුණා නම් මේ පාඩම ලස්සනයි කියලා හිතෙනවා නම් ඔයාගේ අදහස් කමෙන්ට් එකේ දාන්න තව ගොඩාක් මේවා හදලා හදලා. I was about to මම කරන්න හිටියේ..